Hello guys, ආයිබෝන් කියලා පිළිගන්නවා A+ Live YouTube channel එකට ඔය හැමෝම අද මම කරන්න යන්නේ ෆෝන් එකේ app එකක් ගන්න නොමිලේ views subscription and like ගන්න app එකක් ගැන මේ app එකේ නම you channel කියලා app එකක් අපිට Google Play Store එකේ මේක app එක download කරගන්න පුළුවන්. හරි මම මේක download කරගෙන install කරන්නම්. මම මේකේ full review එකක් ගේන්න. මේක ඇත්තටම වැඩ කරනවද නැද්ද කියලා ඔයාලට දැනගන්න. මමත් මේක first time තමයි දැන් install කරගන්නේ. හරි මම මේක install කරගත්තා මගේ phone එකට. මේකේ තියෙන setups ටික next දීලා යන්න. ඊට පස්සේ sign in වෙන්න වෙනවා. sign in වෙන්න ඔයාගේ තියෙන YouTube channel එකෙන් ඔයා sign in වෙන්න. හරි මම මේකේ මගේ YouTube channel එක දාලා log වුණාට පස්සේ මේකේ අපිට අපි වගේම log වෙච්ච කට්ටියගේ videos අපිට පෙන්නනවා. අපිට තප්පර ගානක් බලුවාට පස්සේ අපිට මේකේ coins හම්බ වෙනවා. මම මේක කලින් පොඩ්ඩක් බලපු නිසා මට coins ටිකක් ඇවිල්ලා තියෙනවා. ඔයාලට පේනවා දැන් තප්පර 56ක් බැලුවොත් coins ගානක් හම්බ වෙනවා. මම දැන් තප්පර 43ක් බැලුවොත් මට coins 36ක් හම්බ වෙනවා. හරි මම ඒක දැන් play කරනවා. මට දැන්ට coins 60ක් ඔයාලට දකුණු අත පැත්තේ උඩ බලා ගන්න පුළුවන්. හරි දැන් මේක මම play කරාට පස්සේ මට මේ coins 36 හම්බුණා කියලා එයාලා message එකක් දානවා. හරි අපි බලමු මෙතන coins වලට ගිහිල්ලා මෙතන සාමාන්‍යයෙන් සල්ලි දීලා coins ගන්න පුළුවන් coins 3000 රුපියල් 175ක් වගේ වෙනවා. ඒ වුණාට මේකේ coins අරගන්න එක නම් කිසිම තේරුමක් නැහැ සල්ලි වලට. හරි ඔයාලට free time එකක් තියෙනවා නම් ওই විදිහට අපිට videos බල අපිට coins එකතු කරගන්න පුළුවන්. හරි මම දැන් මගේ coins ගාන 1000 ගානක් වෙලා තියෙනවා. මම මේක දැන් අපිට coins එකතු වුණාට පස්සේ අපිට කරන්න තියෙන අපේ වීඩියෝ එකක් අපි ප්‍රොමෝට් කරන්න පුළුවන්. මේ පල්ලෙහා තියෙන campaign කියන එකට ගිහිල්ලා plus mark එක click කරන්න. ඒ click කරාම පළවෙනි option එක එනවා. ඔයාලට subscribers ලා views likes දා ගන්න ඕන නම් එතන click කරන්න. එතනට ගිහිල්ලා අපිට අපේ වීඩියෝ link එකක් මෙතෙන්ට දුන්නාම අපේ වීඩියෝ එක add කරගන්න පුළුවන්. එහෙම නැත්නම් අපි back වෙලා මෙතන plus mark එක click කරලා දෙවෙනි option එක විදිහට තියෙනවා අපිට views කීයක් ඕනද කියලා. ඒ views බලන්න ඕන නම් ඒ විදිහටම link එක දෙනවා. තුන්වෙනි එක තියෙනවා අපිට like ගන්න වීඩියෝ එකට. හරි මම මේ වෙලාවේ ඔයාලට පෙන්වන්න යන්නේ අපේ වීඩියෝ එකට views ගන්න විදිහ. ඉතින් මම මේකේ URL එකක් මෙතෙන්ට දෙන්න ඕනේ. ඒකට මම මගේ YouTube channel එකට යනවා. මේක ඇත්තටම මගේ duplicate YouTube channel එක. මට ඇත්තටම views ගන්න පොඩි වීඩියෝ එකක් මම select කරගන්නවා. මේකේ views තියෙන්නේ 23ක් විතර. මම මේකේ share කරලා මේකේ URL එක copy කරගන්නවා link එක copy කරගෙන මම අර YouTube channel app එකට ගිහිල්ලා මෙතන add කරගන්නවා. add කරාට පස්සේ මෙතන මගේ වීඩියෝ එක පෙන්නනවා. මගේ වීඩියෝ එකත් එක්ක එයාලා ඔප්ෂන් වගේක් දීලා තියෙනවා අපිට views කීයක් ඕනද කියලා. views 10ක් ගන්නවා නම් එයාලගේ coins 600ක් ඒකට අපිට spend කරන්න වෙනවා. දැන් 600ක් spend කරන්න වෙනවා. views 50ක් ඕන නම් අපිට coins 3000ක් spend කරන්න වෙනවා. එතකොට මගේ ළඟ තාම coins 1000 ගණන් තමයි තියෙන්නේ. අපි බලමු coins 3000ක් කියන්නේ සාමාන්‍ය මේකේ තප්පර විනාඩියකට coins 48ක් වගේ තමයි එන්නේ. මම එතකොට coins 30048න් බෙදුවහම මෙතන වැටෙනවා විනාඩි 62.5ක්. ඒ කියන්නේ මට සාමාන්‍යයෙන් coins 3000ක් ගන්න මම විනාඩි 62.5ක් ඒ කියන්නේ පැයකට වැඩි කාලයක් මම බලන්න ඕනේ. හරි. මම මේ විදිහට දිගටම බලාගෙන යනවා. මගේ coins 3000 හම්බ වෙනකන්. දැන් මේ මගේ අන්තිම වීඩියෝ එක දැන් මට coins 3000 ගාණක් හම්බෙලා තියෙනවා. එහෙනම් මට මගේ එක ප්‍රොමෝට් කරන්න පුළුවන්. හරි. මම දැන් මගේ වීඩියෝ එක ප්‍රොමෝට් කරන්න යන්නේ views ගන්න. මම බලන්නේ ඇත්තටම views 50ක් ගන්න. හරි මම මේ views 50ක් ගන්න කලින් මගේ ඇත්තටම දැන් තියෙන channel එකේ වීඩියෝ එකට තියෙන views ගන්න බලනවා. මෙතන ගිහින් බලුවාම views 23ක් කියලා පෙන්වුම් කරනවා. එතකොට මගේ ඇත්තටම views 50ක් වෙනවා නම් 23යි 50යි අඩුම අපිට views 73ක් වෙන්න ඕනේ. හරි මම මෙතන views 50ක් select කරනවා. මට cost එක විදිහට coins 3000ක් කියලා පෙන්නනවා. මට 3000කට වැඩි coins තියෙන නිසා මම මෙතන 3000 select කරලා done කරනවා. automatically මේ app එක close වුණාට මම ආපහු app එක open කරනවා. open කරාට පස්සේ ඔයාලට මෙතන පේනවා ඇති මගේ campaign එක in progress කියලා මෙතන පෙන්වන්න කරනවා. මම click කරාම එයාලා එතන පෙන්නනවා progress එක. හරි මම ඒත් එක්කම මගේ lap එකෙන් මම යනවා මගේ YouTube studio එකට. අපි බලමු live analyze එකක් කරලා ඇත්ත views අපිට count වෙනවද කියලා. හරි මම මෙතන analyzing වලට ගිහිල්ලා content වල තියෙන මගේ වීඩියෝ එක analyze කරනවා. හරි දැන්ට මට පේනවා views 22ක් තියෙනවා කියලා මගේ තිබ්බ ගාන. දැන් මගේ campaign එක මම අර you app එකේ
රන් වෙනවා. මගේ කැම්පේන් එකේ දැන් ඔන්න 31ක් කියලා මෙතන වැටුණා. ඒ කියන්නේ මට views 9ක් වගේ ඇවිල්ලා තියෙනවා. මම ආපහු මගේ ෆෝන් එකේ app එකට ගිහින් බලනවා කොහොමද progress එක කියලා. දැන් මෙතන පෙන්නනවා views 50න් views 18ක් මට ලැබිලා තියෙනවා කියලා. එතකොට මගේ වීඩියෝ එක බලපු කට්ටියගේ names ටිකත් එතන display වෙනවා. දැන් අතන 31 තිබුණ එක දැන් 43 වෙලා තියෙනවා. හරි ටිකකින් මගේ app එකේ වෙන්නවා මේක ඔක්කොම complete වුණා කියලා. එතකොට මම ආපහු app එකට ගිහින් බලනකොට මෙතන views 50ට මට views 63ක් හම්බ වෙලා තියෙනවා. එතකොට මගේ ඉස්සෙල්ලා තිබුණ views 23යි මෙතන 63යි views 86ක් ඇත්තටම මගේ වීඩියෝ එකේ තියෙන්න ඕනේ. හරි මම දැන් ගිහින් බලමු ස්ටුඩියෝ එකේ. ස්ටුඩියෝ එකේ මගේ ඇවිල්ලා තියෙන views 49යි කියලා තමයි මෙතන පෙන්වන්නේ. හැබැයි අර app එකේ පෙන්නනවා මට ඇත්තටම views 63ක් දුන්නා කියලා. මම එතකොට මේකේ ස්ටුඩියෝ එකකින් අයින් වෙලා මම මෙතන වීඩියෝ එකට ගිහින් බලනවා. මම වීඩියෝ එකේ බැලුවහම වීඩියෝ එකේ ඇත්තටම මට පෙන්නනවා views 96ක් ලැබිලා තියෙනවා කියලා. හැබැයි දැන් මෙතන තියෙන ප්‍රශ්නේ තමයි මේ views legit ද කියන එක තමයි. කොච්චර වෙලාවක් මේ views අපේ තියෙනවද කියන එක තමයි ප්‍රශ්නේ. දැන් මේකේ YouTube channel එකට YouTube ස්ටුඩියෝ එකට ගිහින් බැලුවහම ඔයාලට පෙන්නනවා YouTube ස්ටුඩියෝ එකේ තියෙන්නේ views 50යි. ඒ වුණාට මං YouTube වීඩියෝ එකට ගිහින් බැලුවහම එතන views 96ක් කියලා පෙන්නනවා. හැබැයි මෙතන පෙන්නන්නේ 51යි. මං ඊට පස්සේ මොකද කරේ? මම හිටියා ටිකක් වෙලා බලාගෙන මේකේ views legit ද කියලා බලන්න. මම පැය 7ක් විතර කාලයක් බලන් ඉඳලා මං ආපහු මගේ channel එකේ ඒ වීඩියෝ එකට ගිහින් බැලුවා. දැන් ඔයාලට පේනවනේ මෙතන ඉස්සෙල්ලා 96ක් තිබ්බ views ටික දැන් වෙලා 55කට. ඒ කියන්නේ views 41ක් drop වෙලා. මම දන්නේ නැහැ තව වෙලා යද්දි තව කීයක් drop වෙලා යයිද කියලා. YouTube studio එකට ගිහින් බලද්දි එතන නම් අර ඉස්සෙල්ලා තිබ්බ 51යි පෙන්නුම් කරන්නේ. මම ආපහු ගිහිල්ලා බලනවා මගේ ෆෝන් එකේ තියෙන app එකට ඒකේ කොහොමද තියෙන්නේ කියලා history එක. දැන් ඔයාලට පේනවා ඇති. එතන හරියටම තාම views 50ක් වෙනකොට views 64ක් දුන්නා කියලා තියෙනවා. මෙතන යාලා මේ progress එක complete කරන්න පැය භාගයක වගේ කාලයකුත් අරගත්තා. මට ඊට අමතරව පැයක් විතර කාලයක් ගියා මේ videos බලලා coins 3000 collect කරගන්න. ඔයාලට පුළුවන් මේක try කරලා බලන්න. ඔයාලට කොහොමද මේක වැඩ කරන්නේ නැත්තේ කියලා. හැබැයි මං කියන්නේ මේක සල්ලි දීලා නම් කිසිම coins එකක් ගන්න එපා. තේරුමක් නැහැ. හරි යාළුවනේ එහෙනම් බොහොම ස්තුතියි මේක නැරඹුවට. අපි නැවතත් ඒ වගේ වීඩියෝ එකකින් හම්බෙමු. ඉතින් මේ වගේ තවත් වීඩියෝ එකක් අරගෙන ආයෙත් හමු වෙමු. තවමත් අපිව subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරලා bell icon එකත් click කරන්න.